උබෙක්වන්නේ දිවා පුවත් ප්‍රකාශය සමගින් මම ආසිරි ප්‍රේමවර්ධන මම වත්සලා කුලසූරිය මුලින්ම අවධානය ප්‍රති සිරස්තල වෙත වසර 20කින් ආසියාවේ විශාලතම වෙළඳපොළ ශ්‍රී ලංකාවේ අගමැති පවසයි සබරගමුව මැදම දකුණ සහ ඌව පළාත්වලට අද පස්වරුවේ තද වැසි අවුරුද්දට ගමට යන්න ලංගමෙන් බස් රථ 1500ක් Youth with Talent Third Generation අවසන් මහා තරඟය අද ඌව මහැමතිගේ කණගාටුවෙන් පසු රෝහල් කටයුතු සාමාන්‍ය පරිදි මාලදිවයින් මහමැතිවරණයේදී ඡන්දය දෙන්න දැඩි උනන්දුවක් සබරගමුව මැදම දකුණ ඌව පළාත්වල සහ කළුතර දිස්ත්‍රික්කයේ සවස දෙකෙන් පසුව තැනින් තැන වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බව කාලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. අද දිනේදී සබරගමුව මැදම දකුණ සහ ඌව පළාත්වල කළුතර දිස්ත්‍රික්කයේ තැනින් තැනත් පස්වර දෙකෙන් පමණ පසු වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවේවි. පසුවේ අම්පාර සහ මලකලප දිස්ත්‍රික්කවලට පැතිර යාමේ හැකියාවක් පවතිනවා. බස්නාහිර සබරගමුව සහ මැදම පළාත්වල ඇතැම් ස්ථානවල උදෑසන කාලයේදී මේදුම් සහිත තත්ත්වයක්ද බලාපොරොත්තු වෙන්න පුළුවන්. ගිගුරුම් සහිත වැසි ඇතිවන විට මේ ප්‍රදේශවල තාවකාලික සද සුළං නැතිවීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම අකුණු මගින් සිටවන අතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙස ජනතාවගෙන් කාරණික වෙන්නා සිටිනවා. සූර්යයා අප්‍රේල් මාස 5 වෙනිදා සිට 15 වෙනිදා දක්වා ශ්‍රී ලංකාව ආශ්‍රිත අක්ෂාංශවලද ඍජුව මිහිලින් පවතිනවා. අද දිනේදී දහවල් 12:12ට අහුංගල්ල ගණේගොඩ කළුබෝවිතියාන කැටවල වලල්ගොඩ සූර්යවැව සහ ගල්කඩුව යන ප්‍රදේශවලට හිරු මුදුන පවතිනි. ඊයේ දිනේ ප්‍රදේශ කිහිපයකට තද වැසි ලැබී තිබෙනවා. වැලිබඩ ප්‍රදේශයට ඇදහැරුණු තද වැසි හේතුවෙන් එළවලු වගාවට යහපත් තත්ත්වයක් ඇති වුණා. මෙම ප්‍රදේශයේ පසුගිය දිනවල පැවති වියලි කාලගුණයේ හේතුවෙන් තමන් මහත් අපහසුතාවට පත්ව සිටි බවයි එළවලු ගොවීන් ප්‍රකාශ කරන්නේ. අම්බලන්තුඩු ප්‍රදේශයේ තද වැසි ලැබීමත් සමග රිදීගම ජලාශය වාන් දැමීමට පටන් ගත්තා. මිරිදිය මත්ස්‍ය වගා ව්‍යාපෘති යටතේ මෙම ජලාශයට පසුගිය කාලයේ මත්ස්‍ය පැටවුන් 18,000ක් පමණ මුදා හැරියා. මෙම මත්ස්‍ය පැටවුන්ද වාන් දැමීමත් සමග වැවෙන් පිටතට ගොස් ඇති බවයි අප වාර්තාකරු සඳහන් කරන්නේ. මෙම ප්‍රදේශයටද පසුගිය කාලයේ වියලි කාලගුණයේ හේතුවෙන් පානීය ජලය පවා සපයා ගැනීමට අපහසු තත්ත්වයක් පැවතුණා. අලුත් අවුරුදු සමයේ ගම්බිම් පලා යන ජනතාවට මෙන්ම යළි ගම්බිම්වල සිට නගරයට පැමිණෙන ජනතාවගේ ප්‍රවාහන අවශ්‍යතා වෙනුවෙන් ළඟමින් බස් රථ 1500ක් යොදවා තිබෙනවා. අවශ්‍ය වූ බස් රථ සංඛ්‍යාව තවදුරටත් වැඩි කළ හැකි බවයි ලංකා ගමනාගමන මණ්ඩලය සඳහන් කරන්නේ. ඊයේ දිනේ සිට 22 දින දක්වා අදියර දෙකකින් ශ්‍රී ලංගම බස් රථ මධ්‍යම බස් රථ කාර්යාලය සිට පිටත් නම් මේ පියවර දෙකකින් අපි ආරම්භ කළා තියෙන පස්වෙනිදා සිට 18 දින දක්වා කොළඹ සිට පිටපලාත්වර බහැර යන මගින් සඳහාද 18 සිට 22 දින දක්වා කොළඹ පිටත ගොස් සම්බිම්ම සිට නැවත කොළඹ කරාගෙන මගින් සඳහාද අපි විශේෂ බස් රථ වැඩපිළිවෙලක් ආරම්භ කළා තියෙනවා. මේ සඳහා බස් රථ 1500ක් පමණ යොදාගෙන තිබෙනවා. මීට වඩා පිල්ලුමක් ඇති වුණොත් ඒ සඳහාද අපි ඩිපෝ සහ ප්‍රාදේශිකයන් දැනුවත් කරලා තියෙනවා. ඒ වගේම මහරගම මාගම කඩවත කඩුවර යන අධිවේගී මාර්ග පිවිසුම් වල වෙනදාට වඩා විනාඩි 10ක පරතරයක් තබාගෙන බස් රථ පිටත් කර යවනවා. මේ සඳහා ජාතික ගමනාගමන කොමිෂන් සභාව සහ ඒකාබද්ධව මෙම කටයුත්ත සිදු කරන්නේ. ඒ වගේම මගීමීලා සිටිනා හොන්දොස්තර මහතුන් සහ රීදුරු මහතුන් සමග සුහදශීලීව කටයුතු කර තම පහසුකම් සලසා ගන්නා ලෙස. ඌව පළාත් ප්‍රධාන අමාත්‍ය චාමර සම්පත් දසනායක මහතා පළාතේ වෛද්‍යවරුන් හා සෞඛ්‍ය නිලධාරීන්ට කණගාටුව ප්‍රකාශ කිරීමත් සමග පළාතේ රෝහල්වල එතෙක් ක්‍රියාත්මක කළ වර්ජනය අවසන් කෙරුණා. දෙමෝදර රෝහල මැදින් මාර්ගයක් ඉදිකිරීමට උත්සාහ කළ අවස්ථාවේ ඇති වූ ගැටලුකාරී වාතාවරණය හමුවේ ප්‍රධාන අමාත්‍යවරයා බදුල්ල ප්‍රාදේශීය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරියට මෙන්ම රෝහලේ ස්ථානභාර වෛද්‍යවරයාට බැනවැදී තිබෙනවා. එමෙන්ම දෙමෝදර රෝහලේ වෛද්‍ය නිල නිවසට ප්‍රහාරයක් එල්ලවීමත් සමග රෝහල් කාර්ය මණ්ඩලය වෘත්තීය ක්‍රියාමාර්ගයක් ආරම්භ කළා. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ ඌව පළාත් සංගමය හා පළාත් ප්‍රධාන අමාත්‍යවරයා අතර පැවති සාකච්ඡාවේදී ප්‍රධාන අමාත්‍යවරයා ලිඛිතව සිය කණගාටුව ප්‍රකාශ කළා. ඒත් සමග වර්ජනය අවසන් කළ බවයි එම සංගමේ සඳහන් කරන්නේ. ඌව පළාතේ හෝ වෙනත් පළාතක වෘත්තීය සමිති ක්‍රියාදාමයක් තුළින් ලබාගත් සුවිශාල ජයග්‍රහණයක් අපි අද අත්කර ගත්තා.
ඔහුගේ පසුතැවීමත් ප්‍රකාශ කරලා තියෙනවා. ඊට අමතරව අපි ඉල්ලා සිටියා ඔහුගේ වෘත්තීන් සම්බන්ධ කටයුතු කිරීමේදී මෙිට වැඩි සදාචාරම් සම්පන්න ආකාරයට එහෙම නැත්නම් නීති අනුකූල ආකාරයට අනුකූල කරන්න ගියාම ඔහු ඒකටත් එකතාව පළ කරමින් අපිට ලිඛිත ලීලා දා දුන්නා. ඒට උදෑසනම අපි මේ ආකාරයට වැඩවලදී අවසන් කරනවා. නමුත් තාමත් දෙමෝදර හොලේ වෘත්ත කිරීම පොළු ගැටලුවක් සාකච්ඡාත්වයක් තියෙනවා. මොකද ඒ නඩුකට වෘත්තක් තියෙනවා. ඔවුන් එකග වුණා ගම්වාසීන් සමඟ සාකච්ඡා කළා. ඒ නඩුකට වෘත්තත් ඔවුන් විසින්ම ඉවත් කරගෙන සමතකට පත් කර ගන්නා බවට වාර්ෂික අලුත් සහල් මංගල්‍යයේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මෙතුමාගේ සහ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් අනුරාධපුරයේදී හෙට පැවැත්වෙනවා. කලට වැසි ලැබී කෙත්වතු සරු වේවා යන ප්‍රාර්ථනෙන් යුතුවයි අනුරාධපුර ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ අභියසදී අලුත් සහල් මංගල්‍යයේ පැවැත්වෙන්නේ. අටම ස්ථානාධිපති ආචාර්ය පූජ්‍ය පල්ලේගම සිරිනිවාස ස්වාමින් වහන්සේගේ ප්‍රධානත්වයෙන් එම කටයුතු සිදු කිරීමට නියමිත බවයි අමාත්‍ය පී හැරිසන් මහතා පවසන්නේ. මේ පවත්වනු ලබන්නේ 52 වෙනි අලුසහල් මංගල්‍ය වැඩසටහන. හෙට උදෑසන අතිගරු ජනාධිපතිතුමාත් ඒ වගේම ගරු අග්‍රාමාත්‍යතුමාගේත් ප්‍රධානත්වයෙන් අටම ස්ථානාධිපති පූජ්‍ය ආචාර්ය පල්ලේගම සිරිනිවාස නායක ස්වාමින් වහන්සේගේ අනුශාසන අවවාද පරිදි මේ කටයුත්ත සාර්ථක කරගන්න අපි දැනටමත් ගෝජන සේවා දෙපාර්තමේන්තුව අවශ්‍ය කටයුතු කරගෙන යනවා. ලංකා ඉතිහාසයේ වැඩිම අස්වැන්න ලැබිලා තියෙන්නේ මේ වර්ෂයේ. ඒ වගේම අපි ප්‍රාර්ථනා කරනවා කන්නට වැහි ලැබිලා කෙත්තතු සරුසාර වෙන්නත් රටට හොඳ කල දවසක් ඇති වෙන්න අවශ්‍ය ශක්තිය ධෛර්ය වාසනාව ආශිර්වාද පතා තමයි මේ වැඩසටහන ක්‍රියාත්මක කරනු ලබන්නේ. ජනාධිපති අපේක්ෂකයා තේරීම සම්බන්ධයෙන් ප්‍රධාන පක්ෂ තුනේම අර්බුදයක් පවතින බව ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන ලේකම් ටිල්වින් සිල්වා මහතා පවසනවා. 48 වන අප්‍රේල් විරු සමරු උත්සවයට එක්වමින් ඒ මහතා මේ බව කියා සිටියා. 48 වන අප්‍රේල් විරු සමරු උත්සවය අනුරාධපුරය කුබිචන් කුලමේදී පැවැත්වුණා. සදා සමරුම සුහුජුරු යන තේමාවෙන් යුතුවයි මෙවර සමරුම් උළෙල පැවැත්වුණේ. 1971 අප්‍රේල් කැරැල්ලේ විරුවන් සිහි කරමින් පුෂ්පෝපහාර දැක්වීමක්ද සිදු කෙරුණා. මීට සමගාමීව මහනුවර සහ මාතර යන ප්‍රදේශවලදීද සමරුම් උත්සව පැවැත්වුණා. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කරනවා. ආසියා දේශපාලන පක්ෂවල ජාත්‍යන්තර සමුළුවට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. ආසියානු රටවල් අතර අන්‍යෝන්‍ය අවබෝධය සහ විශ්වාසය වැඩි දියුණු කිරීම උදෙසා විවිධ දේශපාලන පක්ෂ අතර සහයෝගීතාව ප්‍රවර්ධනය කිරීම, කලාපීය සහයෝගීතාව ප්‍රවර්ධනය සහ තිරසර සාමය හා සමෘද්ධිමත් බව සඳහා උචිත පරිසරයක් නිර්මාණය කිරීම යන අරමුණු ඇතිවයි මෙම ජාත්‍යන්තර සමුළුව පැවැත්වෙන්නේ. ප්‍රාථමික කර්මාන්ත හා සමාජ සවිබල ගැන්වීමේ අමාත්‍යංශය සහ විදේශ කටයුතු අමාත්‍යංශය එක්වයි මෙම සමුළුව සංවිධානය කරන්නේ. මෙමගින් දේශපාලන පක්ෂ විපක්ෂ එකට හමුවන වේදිකාවක් නිර්මාණය කිරීමට හැකියාව ලැබෙනවා. ශ්‍රී ලංකා can only develop if we become the hub of the Indian Ocean. ඉන්දියන් සාගරයේ ප්‍රධාන වෙළඳ මධ්‍යස්ථානයේ උනොත් ශ්‍රී ලංකාවට දියුණු වෙන්න පුළුවන්. අපිට තිබුණු අවස්ථා නැති උනේ බටහිර බලපෑම් එල්ල වුණු කාලෙයි. දැන් අපි එය නිවැරදි කරගනිමින් ඉන්නවා. ශ්‍රී ලංකාව ලෝකයේ සෑම රටක් සමගම සුහදත්වයකින් මෙවැනි විට කටයුතු කර තිබෙනවා. ඉන්දියාව, ජපානය සහ චීනය කියන්නේ අපිට ගොඩක් උදව් කරන රටවල්. අපි ඔවුන්ගේ සහයෝගය තවදුරටත් අරගෙන ඉන්දියන් සාගරයේ ප්‍රධාන වෙළඳ මධ්‍යස්ථානය බවට පත්වීමේ වැඩපිළිවෙල කරගෙන යනවා. වෙනත් රටවල් සමග තරගයක් ඇති කරගන්න වැඩපිළිවෙලකට යන්නේ නැහැ. අපි ඔක්කොම දැන් වර්ධන ඉලක්කයන් කරා ගමන් කරනවා. තව අවුරුදු 20කින් අපි ආසියාවේ විශාලතම වෙළඳපොළ බවට පත්වීවි කියලා හිතෙනවා. How looking at the markets
that we can develop, because we realize in about another 20 years we will be the largest markets. රටේ සිදුවන සංවර්ධන ව්‍යාපෘති කිහිපයක තොරතුරු දැන් ජයල මৌলিক රෝහලේ නව දෙමහල් වාට්ටු සංකීර්ණය සහ ප්‍රාදේශීය සභා උපකාර්යාලයේ විවෘත කිරීම බස්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍ය ඉසුර දේවප්‍රිය මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. රෝහල් ගොඩනැගිල්ල සඳහා රුපියල් ලක්ෂ 250ක මුදලක්ද ප්‍රාදේශීය සභා උපකාර්යාලයේ සඳහා රුපියල් ලක්ෂ 75ක මුදලක්ද වැය කර තිබෙනවා. ප්‍රාදේශීය මහජන නියෝජිතයන් ඇතුළු නිරතාරින් පිරිසක් මෙම අවස්ථාවන්ට එක් වුණා. හබරණ හිරිවඩුන්න ශ්‍රී සම්බෝධි දහම් නිකේතනයේ අභිනව ධර්මශාලාව සඳහා මුල්කල තැබීම සිදු කෙරුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී ඉෂාක් රහුමාන් මහතාගේ ප්‍රධානත්වයෙන්. ගම්පෙරළිය සංවර්ධන වැඩසටහන යටතේ මේ සඳහා වෙන් කෙරුණු මුදල රුපියල් ලක්ෂ 80ක් මහජන නියෝජිතයන් සහ ප්‍රදේශවාසීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක් වුණා. තරුණයේ විශ්මිත හැකියාවන් ලෝකයට හඳුන්වා දුන් Youth with Talent 3rd generation අවසන් මහා තරඟයේ සඳහා තරඟකරුවන් 8 දිනක සුදුසුකම් ලබා සිටිනවා. එහි අවසන් මහා තරඟය අද පැවැත්වෙනවා. ජාතික තරුණ සේවා සභාව සහ ITN එක්වයි Youth with Talent reality ඔබට තිළින කරන්නේ. වසර තුනක් පුරා මෙරට අතිවිශිෂ්ටයින් විශ්වවන්තයින් බවට පත් කරන්නට Youth with Talent realityට හැකි වුණා. Third generation අවසන් මහා තරඟයට තරඟකරුවන් 8 දෙනෙකු සුදුසුකම් ලබාගෙන සිටිනවා. තරින්දු රුමයන්ත, ඉරෝමි ජයසිංහ, සම්පත් සුබසිංහ, සහිබුල් යමීන්, කුෂාන් බහසිත, රුවන් චාමර, හැනිබර්ද මැජික් වරිය හා මොහමඩ් රියාත් එම වාසනාවන්තයින් 8 දෙනායි. රුපියල් කෝටියකට අධික ත්‍යාග ජයග්‍රහකයාට පිරිනමන්නට කටයුතු සූදානම් කර තිබෙනවා. Youth with Talent Grand Finale අද රාත්‍රියේ 7 සිට සජීවීව ITN ඔස්සේ නැරඹිය හැකි. අවසන් මහා තරඟය සඳහා ජාතික තරුණ සේවා සභා පරිශ්‍රය මේ වන විට සූදානම් කරමින් තිබෙනවා. ජාතික තරුණ සේවා සභාව සහ ITN එක්ව Youth with Talent reality ඔබට තිළන කරන්නේ. ඈත ගම්දරවල සිටින තරුණ තරුණියන්ගේ දක්ෂතා, සැබෑ දක්ෂතා ජාත්‍යන්තර තලයට රැගෙනීමේ අරමුණෙනුයි මේ වේදිකාව නිර්මාණය කර තිබෙන්නේ. Youth with Talent Grand Finale අද මහරගම ජාතික තරුණ සේවා සභා පරිශ්‍රයේ පැවැත්වීමට මේ වන විට සියලු කටයුතු සූදානම්. මේ තරුණ වෙනුවට චරිත බිහි කළ ITN Youth with Talent Grand Finale. වේගවත් සංවර්ධනයකින් රටේ දිලිඳුකම නැති කරන බව අමාත්‍ය දයා ගමගේ මහතා පවසනවා. ගම්පිරළිය වැඩසටහන යටතේ දොම්පේ මැතිවරණ කොට්ටහාසයේ අඩු ආදායම් ලාභයෙන් 914 දිනකු සඳහා නිවාස ආධාර ලබා දීමේ අවස්ථාවට එක් වෙමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. ස්ථිර වහලක් සහිත නිවසක් සියලු දිනාට ලැබිය යුතු යන තේමාව යටතේ මෙම ආධාර පිරිනැමීම සිදු කෙරුණේ. රටේ අභියෝග ජය ගැනීමට සියලු දෙනා එක් විය යුතු බව අමාත්‍යවරයා මෙහිදී කියා සිටියා. අපි අපේ දරුවන්ට පුළුවන් තරම් හොඳ අධ්‍යාපනයක් ලබා දෙන්න ඕනේ. ඒක නිසා තමයි රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා අධ්‍යාපන වෙනුවෙන් විශාල මුදලක් වෙන් කරලා හැම දරුවෙක්ම අවුරුදු 13ක් අධ්‍යාපනය අනිවාර්ය කරා. මේ බාර අපිට සතුටින් කියන්න පුළුවන් අපස සාමාන්‍ය පෙළ විභාගයේ 72% අපස උසස් පෙළට සමත් වෙලා තියෙන එක්සත් ජාතික පක්ෂ රජයක් යටතේ වේගවත් සංවර්ධනයක් අපි ඇති කරනවා. අපිට අවශ්‍ය කරනවා දිලිඳුකම නැති කරන්න, නැති බැරි අය ඇති හැකියාව වලට පත් කරන්න. මැයි මාසයේ අන්තිම වෙන්නේ ඉස්සෙල්ලා අපි අලුතෙන් තෝරලා දුප්පත් උදවියෙක් ලක්ෂ 6ක් අපි අනිවාර්යයෙන්ම සමෘද්ධිය ලබා දෙනවා. ඒ ලක්ෂ 6න් අපි ලක්ෂ 5ක් අවුරුදු 3ක් ඇතුළත බලගන්නවා කියන එක මම පුරුදු වෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂණ රාජකරුණා මහතායි උත්සවයේ සංවිධානය කළේ. ප්‍රාදේශීය සභාවේ පොට්ටුවකට දන්ද දීලා පොට්ටුවේ කොට්ටාසේ මන්ත්‍රී කවුද කියලාවත් දන්නේ නැහැ. ඒ වැරද්ද නම් ආයේ කරන්නේ නැහැ කියන එක දැන් ජනතාව කියනවා. මොකද දැන් ප්‍රාදේශීය සභාවේ කරපු දෙයක් නම් නැහැ. අපි තමයි තාම කරන්නේ. ඉදිරියේදී එන ජනාධිපතිවරණය
අපි ජයග්‍රහණය කරලා මේ යාන්ත්‍රණය 100%ක් අපේ කරගත්තොතින් අපිට පුළුවන් වෙනවා මීට වඩා වැඩ කොටසක් ජනතාව වෙනුවෙන් සිදු කරන්න දිවයිනේ ප්‍රදේශ දෙකක සිදු වූ රියනතුරු දෙකකින් පුජලින් හතර දිනක ජීවිතක්ෂයට පත් වුණා අනුරාධපුර පුත්තලම මාර්ගයේ 38-90 ප්‍රදේශයේදී සිදු වූ රියනතුරකින් පුද්ගලයන් දෙදෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා මෙම ප්‍රදේශයේ මාර්ගයේ ගිලාපැසීමෙන් වාහන ගමනාගමනයට බාධා වීම නිසා එක් මන්තිරුවකින් පමණක් රථවාහන ධාවනයට කටයුතු කෙරුණා එෙහිදී මාර්ග සංවර්ධන අධිකාරී නිලධාරීන් දෙදෙනෙක් රථවාහන හුවමාරුව සඳහා මඟ පෙන්වමින් සිටියේදී අධික වේගයෙන් පැමිණි වෑන් රථයක් එම නිලධාරීන් දෙදෙනා අනතුරට ලක් කර අසල තිබූ ගසකට ගැටී තිබෙනවා අනතුරෙන් මිය ගියේ සිංහාරගම ප්‍රදේශයේ පදිංචි අවුරුදු 54 සහ 34 යන වයස්වල පසුවන පුද්ගලයන් දෙදෙනෙකු බවයි පොලිසිය සඳහන් කරන්නේ වෑන් රථයේ රියදුරු අද අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිත අතර සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මකයි මේ අතර කුරුවිට එරත්න මාර්ගයේ ගෑස් සිලිනර ප්‍රවාහනය කළ ලොරි රථයක් මෝටර් රථයක සහ තවත් ලොරි රථයක ගැටීමෙන් අනතුරක් සිදු වුණා අනතුරෙන් බරපතල තුවාල ලැබූ පුද්ගලයන් දෙදෙනෙකු රත්නපුර රෝහලට ඇතුළත් කරන අවස්ථාවේදී ජීවිතක්ෂයට පත්ව තිබෙනවා අනතුරෙන් මියගේ වයස අවුරුදු 40ක් වන පරකඩුව සහ දොඩංගම්පල ප්‍රදේශයේ පදිංචිකරුවන් දෙදෙනෙක් ගෑස් සිලින්ඩර් ප්‍රවාහනය කළ ලොරි රථයේ රියදුරු අත්අඩංගුවට ගෙන ඇති අතර කුරුවිට පොලිසිය සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ පවත්වනවා තහනම් කිරුණු පොලිතින් දවටන තවදුරටත් නිෂ්පාදනය කරන ස්ථාන කිහිපයක් වැටලීමට කටයුතු කිරුණා. ඒ මධ්‍යම පරිසර අධිකාරිය, පාරිභෝගික සේවා අධිකාරිය සහ පරිසර පොලිස් ඒකකය ඒකාබද්ධවයි. හෝකන්දර, ගම්පහ, පානදුර සහ බාතල යන ප්‍රදේශයන්වල සිදු කරන වැටලීම්වලදී නීති විරෝධී පොලිතින් දවටන විශාල ප්‍රමාණයක් අත්අඩංගුවට ගැනුණා. එවැනි දවටන ටොන් 10ක පමණ ප්‍රමාණයක් දුම්බේ සනීප ආරක්ෂක කසලමින් පෙරවූ මධ්‍යස්ථානයේදී විනාශ කිරීමට කටයුතු කෙරුණා. අදාළ නිෂ්පාදකයන්ට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට මේ වන විට කටයුතු කර තිබෙනවා. තවදුරටත් තහනමට ලක් කර ඇති පොලිතින් වර්ග නිෂ්පාදනය කරන්නන් අත්අඩංගුවට ගැනීම සඳහා දීපා ව්‍යාප්ත මට්ටමින් ඒකාබද්ධ වැටලීම් සිදු කරන බවයි මධ්‍යම පරිසර අධිකාරිය සඳහන් කරන්නේ. ඉපරණි විහාරස්ථානයක් වූ වලපනේ කුඹලගමුව ශ්‍රී සුමංගලාරාමයේ ගොඩනැගිලි කිහිපයක් විනාශ වෙමින් පවතිනවා. ඒ හේතුවෙන් විහාරස්ථානයේ පැවැත්මට බලපෑම් මෙලිවී ඇති බවයි විහාරාධිපති හිමියන් පවසන්නේ. නුවරඑළිය දිස්ත්‍රික්කයේ වලපනේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයත් කුඹල්ගමුව ශ්‍රී සුමංගලාරාමය 1857 වසරේ ආරම්භ කරන ලද විහාරස්ථානයක්. වටිනා බිතුසිතුවම් රසකින් මෙන්ම පෞරාණික වටිනාකමකින් යුත් බොහෝ දේ මෙම විහාරස්ථානයට අයත්. වසර 100කට පමණ පෙර ඉදිකල සංඝාවාසය සම්පූර්ණයෙන්ම දිරාපත්ව තිබෙනවා. බොහෝ ස්ථාන කැඩී බිඳී ඇති අතර වැසි දිනවලදී භික්ෂුන් වහන්සේට දුෂ්කරතා මැදේ කටයුතු කිරීමටයි සිදුව ඇත්තේ. උස් බිමක පිහිටි මෙම විහාරස්ථානයේ වටා ආරක්ෂිත වැටක් නොමැති අතර බෝධි ප්‍රාකාරයේද කැඩී බිඳී ගොස් තිබෙනවා. එයින් විහාරස්ථ දහම් පාසලේ අධ්‍යාපනය හදාරන සිසු දරු දැරියන් 300 දෙනෙකුට පමණ අවදානම් තත්ත්වයකටයි මුහුණ දීමට සිදුව ඇත්තේ. දහම් පාසලේ ප්‍රමාණවත් පහසුකම් නොමැතිකමින් සිසුන් අධ්‍යාපනය හදාරන්නේ හිස් ශාලාවක් තුලයි. නිසි ආදායමක් නොමැතිකමින් දායක දායිකාවන්ට විහාරස්ථානය සංවර්ධනය කිරීමට නොහැකි වී ඇති බව විහාරාධිපති හිමියන් පෙන්වා දෙනවා. රජයේ හෝ පරිත්‍යාගශීලීන්ගේ උපකාරය ලැබෙන්නේ නම් සංවර්ධන කටයුතු සිදු කරගත හැකි බවයි උන්වහන්සේ වැඩිදුරටත් පවසන්නේ. සංඝවාසයේ බොහොම අබලන් තත්ත්වයේ පවතින්නේ අපි බලාපොරොත්තු වෙන්නේ රජයෙන් හරි එහෙම නැත්නම් වෙනත් අනුග්‍රහක පවතිකකින් හරි සංඝවාසය ඉදි කරලා දෙයි කියලා බලාපොරොත්තු වෙන්නේ. දැන් පුවත් කිහිපයක් ලුහුඩින්. මධ්‍යම පළාත් සෞඛ්‍ය ආයුර්වේද හා පේශකර්මාන්ත දෙපාර්තමේන්තුවේ සේවයේ නියුතු නිලධාරීන්ගේ උසස් වීම් ලැබීමට අදාළ පත්වීම් ලිපි ප්‍රදානය මධ්‍යම පළාත් ආණ්ඩුකාර මෛත්‍රී ගුණරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. ඒ ආණ්ඩුකාර ශ්‍රවණාගාරයේදී ඒ අනුව මධ්‍යම පළාත් සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ 118 දෙනෙකු, ආයුර්වේද දෙපාර්තමේන්තුවේ 132 දෙනෙකු සහ පේශකර්මාන්ත දෙපාර්තමේන්තුවේ 5 දෙනෙකුට මෙසේ පත්වීම් හිමි වුණා. ජාතික වෘත්තීය සුරක්ෂිතතා හා සෞඛ්‍ය ආයතනයේ නවීකරණය කරන ලද ශ්‍රවණාකාරයේ මෙන්ම පරීක්ෂාගාරය කම්කරු හා කම්කරු සම්බන්ධතා අමාත්‍යාංශයේ ලේකම් RPR රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණා. මෙම අවස්ථාවට ජාතික වෘත්තීය සුරක්ෂිතතා හා සෞඛ්‍ය ආයතනයේ අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය චම්පිකා අමරසිංහ මහත්මිය ඇතුළු පිරිසක් එක්ව සිටියා.
ළමා හා යොවුන් සාහිත්‍ය සමුළුවක් ශ්‍රී ලංකා පදනම් ආයතනයේදී අධ්‍යාපන රාජ්‍ය අමාත්‍ය විජේ කලා මහේශ්වරන් මහත්මියගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. අධ්‍යාපන අමාත්‍යාංශයේ පුස්තකාල හා තොරතුරු විද්‍යායතනය කොළඹ විශ්වවිද්‍යාලය සහ ජාතික පුස්තකාල හා ප්‍රලේඛන සේවා මණ්ඩලයයි මෙය සංවිධානය කළේ. මෙහිදී දීප ව්‍යාප්ත කියවීමේ සාධනංශයේ ජයග්‍රහකයන් සඳහා සම්මාන ප්‍රදානය කිරීමද සිදු කෙරුණා. කඩවත මධ්‍ය මහා විද්‍යාලය සංවිධානය කළ සරදිසි සිතුවම් කලා උළෙල පසුගියදා පැවැතුණා. එම අවස්ථාවට සාහිත්‍යවේදී තිබිරියාගම බණ්ඩාර විදුහල්පති ආර් එම් ගුණරත්න යන මහත්වරුන්තුළු පිරිසක් එක්ව සිටියා. කඩුවෙල බෝමිරිය මොනිදාස කුමාරතුංග කනිෂ්ඨ විද්‍යාලයේ සිංහල දෙමළ අලුත් අවුරුදු සැමරුම් උත්සවයක් පැවැත්වුණා. මෙහිදී සංහිඳියාව සහ සහෝදරත්වයේ ප්‍රදර්ශනය කරමින් යාපනය කච්චායි ද්‍රවිඩ පාසලේ විදුහල්පති යාපනය කලාප අධ්‍යක්ෂකවරයා මෙන්ම පාසල් දූදරුවන් බෝමිරිය මොනිදාස කුමාරතුංග විද්‍යාලයට පැමිණ අලුත් අවුරුදු උත්සවය විචිත්‍රවත් කළා. දිවුලපිටිය සියෝ පෙරපාසලේ සිංහල අලුත් අවුරුදු උත්සවය පසුගියදා දිවුලපිටිය මහජන ක්‍රීඩාංගණයේදී පැවැත්වුණා. මෙම අවස්ථාවට විදුහල්පති සුරේෂ් මොරටුවගේ ප්‍රධාන ආචාර්ය වසන්ති හෝමාගම යන මහත්ම මහත්මීන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. දැන් මද විරාමයක්. දැන් ක්‍රීඩා පුවත්. ශ්‍රී ලංකා සුපිරි පළාත ක්‍රිකට් තරගාවලියේ දඹුල්ල කණ්ඩායම සමග පැවැත්වෙන තරගයේ පළමුව පන්දුවට පහර දෙන ගාල්ල කණ්ඩායම මේ වන විට කඩුලු තුනක් දැවී ලකුණු 220ක් ලබා සිටිනවා. මේ අතර සුපිරි පළාත් ක්‍රිකට් තරගාවලියේ තවත් තරගයක් කොළඹ කණ්ඩායම හා නුවර කණ්ඩායම අතර මේ වන විට පැවැත්වෙනවා. පල්ලෙකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේ පැවැත්වෙන තරගයේ කාසිය වාසි දිනා පළමුව පන්දුවට පහර දීමට දිනේෂ් චන්දිමාල්ගේ නායකත්වයෙන් යුත් කොළඹ කණ්ඩායම තීරණය කළා. ඒ අනුව එම කණ්ඩායමේ කඩලු තුනක් ලකුණු 111ක් ලෙස සටහන්ව තිබෙදී බිඳ වැටුණා. නුවර කණ්ඩායමට නායකත්වය ලබා දෙන්නේ දිමුත් කරුණාරත්නයි. ඒ සමගින් දිවා පුවත් අවසන් වනවා. පසුරු දෙකේ සිට අපගේ පැම්පේ පත්‍රිකාශයේ බලාපොරොත්තු වන්න. සුබ දවසක්. www.itnnews.lk